ගොඩක් ආදරෙන් පිළිගන්නවා ඔයාලව අත්තම්මයි මම YouTube channel එකට. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඇති අද වෙනස්ම විදියට මොකද කියලා මේ වීඩියෝ එක තියෙන්නේ. ඉතින් මම අද උයන වීඩියෝ එකක් නෙමෙයි අරගෙන ආවේ. පොඩ්ඩක් කතා කරන පොඩ්ඩක් ඔයාලත් එක්ක කතා කරන්න කියලා මට හිතුණා. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් මට වගකීමෙන් ඒ වගේම මගේ අත්දැකීම් එක්ක කියන්න පුළුවන්. රජයේ උපාධියක් තියෙන රජයේ රැකියාවක් කරන කෙනෙක්ට වඩා වැඩි මුදලක් අවුරුද්දක් වගේ කෙටි කාලයකදී ඔයාලට ලබා ගන්න පුළුවන් වෙනවා කියලා. ඒ නිසා මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න කියලා මම ගොඩක් ආදරෙන් වීඩියෝ එක පටන් ගන්න ඉස්සෙල්ලාම ඔයාලකින් ඉල්ලනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හිතුවේ අලුතෙන්ම YouTube channel එකක් පටන් ගන්න කෙනෙක්ට කොහොමද ඒක පටන් ගන්නෙ? ඒක පටන් ගන්නකොට මොනවද එන ප්‍රශ්න ඒ සම්බන්ධයෙන් යම් කිසි අදහස් කීපයක් අපිට ඒ සම්බන්ධව ආපු ගැටලු අපි ඒව විසඳගත්තේ කොහොමද අනේ වගේ අදහස් ඒ වගේ කාරණා ටිකක් තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවේ. ඉතින් ඇත්තටම දැන් ලංකාවේ ආර්ථික තත්ත්වය ගත්තම හරිම අමාරු කාලයක් තමයි ගෙවෙන්නේ. සාමාන්‍යයෙන් ගෙදරක එක්කෙනෙක් රස්සාව කරලා පවුලක් නඩත්තු කරන එක හරිම අමාරුයි. විශේෂයෙන්ම රජයේ රැකියාව කරන ගෙවල් වල ඒ ප්‍රශ්නේ තියෙනවා. ඉතින් මහත්තයා වැඩට ගියාම කාන්තාවන් විදියට අපි ගෙදරට වෙලා නිකන් ඉන්නේ නැතුව අපිටත් පුළුවන් නම් අපේ පවුලේ ආර්ථිකයේ ශක්තියක් වෙන්න ඒක අපිට ලොකු ආත්මාභිමානයක්, ආත්ම ගෞරවයක්, හිතට හයියක්, ඒ වගේම ලොකු සතුටක්. ඉතින් ඒ වගේ කරන්න දේවල් නම් ගොඩක් තියෙනවා. නමුත් මම දන්න දේ තමයි ඔයාලත් එක්ක අද කතා කරන්න හිතුවේ. මම ගැන පොඩි හැඳින්වීමක් කරොත් මමත් කොළඹ විශ්වවිද්‍යාලයෙන් තමයි උපාධිය ගත්තේ. දැනට අවුරුදු 3කට විතර කලින්. නමුත් මට දැනටත් රජ රැකියාවක් නැහැ. ඉතින් රජ රැකියාව නැහැ කියලා මම ජොබ් හොය ගියේ නැහැ. මම ආස දෙයක් කරන්න තමයි මම උත්සාහ කරේ ගෙදර ඉඳගෙනම. ඉතින් මම ඒකෙන් දැන් ලොකු සතුටක් ලබනවා. ඒ වගේම පවුලටත් ලොකු ආර්ථික වශයෙන් ලොකු මූල්‍යමය දායකත්වයක් මට දක්වන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ කියන්නේ මට ලොකු ආත්මාභිමානයක් තියෙනවා. ඉතින් අද මම YouTube channel එකක් හදන විදිය ගැන කතා කරන්න නැහැ මේ වීඩියෝ එකේදී. YouTube channel එකක් හදන විදිය ගැන ඕන තරම් ඉන්ටර්නෙට් එකේ වීඩියෝස් තියෙනවා බලන්න පුළුවන්. How to create YouTube channel කියලා search කරාම ඔයාලට ඕන තරම් වීඩියෝස් බලන්න පුළුවන්. ඒ බලලා අපිට පුළුවන් YouTube channel එකක් පටන් ගන්න විදිය ගැන ඉගෙන ගන්න. අපි YouTube channel එක පටන් ගත්තේ දැනට අවුරුදු 2කමාරකට කලින්. ඉතින් අද වෙනකොට අපි පාවිච්චි කරන්නේ Canon වර්ගයේ හොඳ කැමරාවක්. ඒ වගේම එහා සමානම යන හොඳ මයික් එකකුත් පාවිච්චි කරනවා. ඒ වගේම දැනට හොඳම කම්පියුටර් එකක් දැනට තියෙන හොඳම කම්පියුටර් එකකින් තමයි අපි වීඩියෝස් හදන්නේ. නමුත් මේ එකක්වත් අපි YouTube channel එක පටන් ගන්නකොට අපිට තිබ්බේ නැහැ. දැනට අවුරුදු 2කමාරක් වගේ වෙනවා අපි YouTube channel එක පටන් අරගෙන. ඉතින් ඒ කාලය තුලදී තමයි අපි මේ හැම දෙයක්ම ලබාගත්. අපි YouTube channel එක පටන් ගන්නකොට පාවිච්චි කරේ මම සාමාන්‍යයෙන් පාවිච්චි කරපු ෆෝන් එක. ඒ වගේම ඒ දවස්වල තිබ්බ පොඩි කම්පියුටරයක් තමයි පාවිච්චි කරේ එඩිට් වැඩවලට. සමහර ලාවට එඩිට් කරන වැඩේ අපි ෆෝන් එකරුත් කළා. මයික් එකට පාවිච්චි කරේ Boya වර්ගයේ පොඩි මයික් එකක්. දැනටත් මේ මයික් එක පාවිච්චි කරන අවස්ථා තියෙනවා. ඒ මයික් එකක් රුපියල් 4000ක් වගේ ගාණක් තමයි වෙන්නේ. ගොඩාක් YouTube channel කරන අය මයික් වර්ගයේ පාවිච්චි කරනවා. ඉතින් මට ඔයාලට කියන්න අවශ්‍ය වෙන්නේ මෙතනදී YouTube channel එකක් පටන් ගන්න කෙනෙක්ට ලොකු දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. ලොකු කැමරාවක්, මයික් එකක්, කම්පියුටරයක් මේ දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. අපිට අවශ්‍ය වෙන්නේ හිතේ තියෙන කැමැත්ත, ඒකට තියෙන උත්සාහය, කැපවීම මේ දේවල් තමයි අවශ්‍ය වෙන්නේ. ෆෝන් එකෙන් උනත් අපිට වීඩියෝ හදන්න පුළුවන්. ඒ වගේම ඉතින් දැනට ලංකාවේ YouTube වල හොඳ ඉහළ තැනක ඉන්න අයගේ ඉතිහාස කතා අරගෙන බැලුවොත් ඉතින් යාලත් මේ වගේ පොඩි ෆෝන් එකකින් එහෙම තමයි යාලත් මේ වැඩේ පටන් අරගෙන තියෙන්නේ. ඒ නිසා ලොකු දේවල් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් මේ දවස්වල ඕනම කෙනෙක් ළඟ හොඳ ෆෝන් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම වොයිස් එක උනත් හොඳට පැහැදිලිව ගන්න පුළුවන්. ලං කරලා කතා කරාම පැහැදිලිව වොයිස් එක ගන්න පුළුවන් වෙනවා. එතකොට පොඩි මුදලක් ඔයාලට වියදම් කරන්න පුළුවන් නම් හොඳ මයික් එකක් ගන්න එක ගොඩක් වැදගත් කාරණයක්. ඉතින් අනිත් කාරණය තමයි ෆෝන් එකෙන් ඔයා වීඩියෝ කරනවා නම් ෆෝන් එක සාමාන්‍යයෙන් වීඩියෝ කරනකොට හෙලවෙනවා. එතකොට මිනිස්සු වීඩියෝ බලනකොට
කැමති නැහැ ඒ හෙලවෙන එකට. ඒ නිසා ඔයාලට පුළුවන් නම් tripod එකක් පාවිච්චි කරන්න. ඒක හරිම වැදගත් YouTube channel එකේ සාර්ථකත්වයට. ඉතින් මේ දවස්වල ඕනිම කෙනෙක් ළඟ ෆෝන් එකක් තියෙනවානේ. ඉතින් අපිට YouTube channel එකක් පටන් ගන්න ඇත්තටම ඔයාලට උමනාවක් තියෙනවා නම් ඔයාලට අවශ්‍ය වෙන්නේ ඔයාලා ළඟ තියෙන ෆෝන් එක. හැබැයි මයික් එකක් ගන්න පුළුවන් නම් හොඳයි. ඒ වගේම තමයි ෆෝන් එක හෙලවෙන්නේ නැතුව වීඩියෝ එක කරන්න tripod එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මට මතකයි ඒ දවස්වල අපි tripod එකක් නැති දවස්වල අපි වීඩියෝස් හැදුවේ පොත් ගොඩක් තියලා ඒ පොත් ගොඩ උඩ තමයි කැමරා මේ ෆෝන් එක තියලා එහෙම තමයි අපි වීඩියෝස් හැදුවේ. ඉතින් මට නැවතත් ඔයාලට කියන්න තියෙන්නේ YouTube channel එකක් පටන් ගන්න අපිට මුලින්ම අවශ්‍ය වෙන්නේ මහ ලොකු දේවල් නෙවෙයි. අපේ හිතේ තියෙන කැමැත්ත, ආසාව, ඒ වගේම තමයි උත්සාහය, කැපවීම, අදිෂ්ඨානය. මේ කියන දේවල් තියෙනවා නම් අපිට හොඳ සාර්ථක ගමනක් යන්න පුළුවන්. ඉතින් දැන් රාජ්‍ය රැකියාවක් කරත් උදේ පාන්දර නැගිටගෙන උයන්න ඕනි. ඒ වගේම බස් වල, කෝච්චි වල ඇත්තටම ළමයි කවුරු ළඟ ඉන්නවද දන්නෙත් නැහැ. ඇත්තටම මේව ගැන කල්පනා කරලා බලනකොට කාන්තාවක් විදියට හොඳම දෙයක් තමයි YouTube channel එකක් කරන එක ගෙදර ඉඳගෙන. Tamanට උයන්න පුළුවන් නම් තව මොනවා හරි දේවල් එක දේවල් තියෙනවනේ. ඒ වගේ දේවල් කරන්න පුළුවන් නම් අපිට හොඳ ආදායම් මාර්ගයක් හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් මේ දවස්වල ගොඩාක් අය පිටරට යන්න උත්සාහ කරනවා. පිටරට ගිහිල්ලත් එහෙත් රස්සාවල් නැතුව අනාථ වෙලා, අසරණ වෙලා, මුදල් අතින් අන්තාසරණ වෙලා ලංකාවට ඇවිල්ලත් ගොඩක් කට්ටිය ඉන්නවා. මොනවාද මම කරන්නේ එහෙම කියලාත් කල්පනා කර ඉන්නවා. ඉතින් ඔයාට YouTube channel එකක් පටන් ගන්නවා නම් ඇත්තටම හොඳ ගමනක් යන්න පුළුවන් දැන් තියෙන තත්ත්වෙත් එක්ක. ඉතින් YouTube channel මේ දවස්වල හැම කෙනෙක්ම වගේ try කරනවා පටන් ගන්න. ඉතින් මේ පටන් අරගෙනත් මාසෙන් එකමාරෙන් නවත්තන අයත් ඉන්නවා views යන්නේ නැහැ කියලා. ඉතින් ඇත්තටම YouTube channel එකක් පටන් අරගෙන මාසෙන් දෙකකින් අපිට ඇත්තටම සල්ලි ගන්න බෑ. අපිට ඉතින් හොඳ වාසනාවක් තියෙනවා නම් මේ එහෙම පුළුවන්. නමුත් ඉතින් ඒක හරි හිමින් යන ගමනක්. දැන් මම ඔයාලට එක සරල උදාහරණයකින් කියන්නම්. දැන් අපි හිතමු කඩයක් අපි පොඩි ගමක කඩයක් දානවා. ඉතින් අපි මේ කඩේ විකුණන්නේ රෝල්ස්. ඉතින් හරිම රසට දෙනවා, හරිම පිරිසිදුවට සෞඛ්‍ය ආරක්ෂිත විදිහට අපි රෝල්ස් එක හදනවා. ඉතින් ඔන්න එක්කෙනෙක් ඇවිල්ලා රෝල්ස් එකක් ගන්නවා. ඊට පස්සේ එයා තව කෙනෙක්ට කියනවා මෙතන අහවල් කඩේ රෝල්ස් විකුණන්න තියෙනවා, ඔයා ගන්න කියලා. ඒ විදිහට තමයි මේ ටික ඒක මේ මිනිස්සු පිරිසක් අඳුනගන්නේ. අපි කඩයක් දැම්මයි කියලා කවුරුත් දන්නේ නැති වෙන්න පුළුවන්. ටික තමයි කාලයක් යනකොට ඒ කඩේ වටා කට්ටියක් එකතු වෙන්නේ. කඩෙත් එක්ක මිනිස්සු ගනුදෙනු කරන්න පටන් ගන්නවා. ඉතින් අපි මේ රෝල්ස් එක දිගටම හොඳට දෙන්න පටන් ගත්තොත් එයාලා දිගටම අපිත් එක්ක රැඳී ඉන්නවා. හැබැයි ඒක යම් තැනකදී ගුණාත්මක භාවය නැති වුණොත්, ඒක රසය අඩු වුණොත් ඒ මිනිස්සු එතනින් හැලිලා යන්න පුළුවන්. ඒ වගේ තමයි මට උදාහරණයක් ඔයාලට පැහැදිලි කරන්න ඕනේ උනේ. ඒ වගේ තමයි YouTube channel එක. ඉක්මනට යන්න පුළුවන් ගමනක් නෙවෙයි, හරි හිමින් යන ගමනක්. ඉතින් ලොකු ඉවසීමක් තියෙන්න ඕනේ ඒකට. ඒ වගේම තමයි හොඳ වීඩියෝස් මිනිසුන්ට දෙන තරමට තමයි මිනිස්සු අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්නේ. ඉතින් මුලින් අපි වීඩියෝස් හදුවම අපි මුලින්ම කියන්නේ අපේ යාළුවන්ටනේ. ඊට පස්සේ යාළුවෝ තව යාළුවන්ට කියනවා. ඒ වගේ තමයි මේතන මිනිස්සු එකතු වෙන්නේ. ඉතින් මේකේ තාක්ෂණික පැත්තකුත් තියෙනවා. නමුත් ඔයාලට තේරුම් ගන්න පහසු වෙන තමයි මම මේ සරල උදාහරණයකින් කිව්වේ. ඉතින් ඔයා YouTube channel එකක් පටන් ගන්න කැමති කෙනෙක් නම් දැන් ගොඩාක් YouTube channel තියෙනවා මේ travels, cooking, ඊළඟට tech මේ වගේ. නමුත් අරයා මේක කරා, මෙයා මේ වගේ එකක් කරනවා කියලා එහෙම YouTube channel එකක් පටන් ගන්න එපා කවදාවත්. ඔයා කැමති දේ ඉස්සෙල්ලා තේරුම් ගන්න. ඒ වගේම ඔයාලට මොකක් හරි දක්ෂතාවයක් තියෙනවා නම් අන්න ඒ තේරුම් ගන්න. ඒ දේ තේරුම් අරගෙන තමයි අපි channel එකක් පටන් ගන්න වැඩේට බහින්න ඕනේ. ඉතින් අපි අරයා කරේ මේක, මෙයා කරේ මේක, මමත් මේක කරනවා කියලා අපි ඒ විදිහට channel එකක් පටන් ගත්තොත් ඉතින් සමහර විට views යන්නේ නැති වුණාම අපිට ඒ දේ එපා වෙන්න පුළුවන්. නමුත් අපි ආස දෙයක් පටන් ගත්තොත් ඒකේ views නොගියත් අපිට තියෙන ආසාවට, කැමැත්තට නිකන්ම අපිට videos හදලා අපි upload කරනවා. එතකොට ඒක දිගටම කරගෙන යනවා. ඒ නිසා තමන් කැමති දෙයක් කරන්න පටන් ගන්න. ඒක තමයි ප්‍රධාන කාරණය. ඉතින් ඔයාලට තමන් කැමති දේ අඳුන ගන්න අමාරුයි නම් ඔයා පොතක් ගන්න, පොතක් අරගෙන ලියන්න. ඉතින් ඔයා ඒක බෙදා ගන්න. මම කැමති දේවල් මෙහෙම, මගේ දක්ෂතා මෙහෙම. ඔයා කැමති මුද්දර එකතු කරන්න නම්, ඔයා කැමති කෑම හදන්න නම්, ඔයා කැමති මොනවා හරි travel කරන්න නම්, ඔයා කැමති travel කරන්න නම් ඒ වගේ ලියන්න.
ඒ වගේම ඔයාගේ දක්ෂතා ලියන්න. කතා කරන්නද, නටන්නද, සින්දු කියන්නද, ඒ වගේ දක්ෂතා ටික ලියන්න. ඉතින් දැන් ඔයා බලන්න පුළුවන් මුද්දර එකතු කරනවා කිව්වට පස්සේ ඒක කොහොමද කියලා YouTube channel එකකට කරන්නේ. ඉතින් අපි හිතමු කෙනෙක් ළඟ මුද්දර ලොකු එකතුවක් තියෙනවා කියලා අවුරුදු ගානක. එතකොට ඔයාට පුළුවන් ඒක එක මුද්දරේ අරගෙන මේක හැදුනේ කොහොමද, මොන අවුරුද්දද, මේක නිර්මාණය වෙන්න පසුබිම මොකක්ද, මේක නිර්මාණය කරේ කවුද, අන්න ඒ වගේ විස්තර හොයලා අපිට මිනිස්සුන්ට දෙන්න පුළුවන් නම් මම නම් හිතන්නේ ඒක මිනිස්සු නොබල ඉදී කියලා. මොකද එතන තියෙනවා අලුත් දෙයක්. මිනිස්සු අලුත් දේවල් වලට කැමති. ඒ නිසා ඒක වටා මිනිස්සු ප්‍රමාණයක් එකතු වෙන්න පුළුවන් අවස්ථාව වැඩි. අනිත් එක කවුරුත් නොකරපු දෙයක්. අලුත් දේවල් අපි හිතනවා නම් අපිට පුළුවන් යම්කිසි හොඳ තැනකට එන්න. ඉතින් සමහර කෙනෙක්ට හිතන්න පුළුවන් මට දක්ෂතාවයක් තියෙනවා, මට කැමැත්ත තියෙනවා, නමුත් මට වෙලාව නැහැ කියලා. ඉතින් ඇත්තටම ඒකට නම් නිදහසට කාරණයක් නෙවෙයි. මොකද හොඳම උදාහරණය තමයි ඒකට ගන්න පුළුවන් මම. ඉතින් මට ලොකු දුල දෙනෙක් ඉන්නවා. ලොකු දුවට අවුරුදු 2යි මාස 2යි දැනට. පොඩි දුවට මාස 10යි. පොඩි එක්කෙනා හම්බෙන්න මම හොස්පිටල් ඇඩ්මිට් වෙන්න යනකොට මම මේ දවස් ගානට හරියන වීඩියෝස් හදලා තමයි ගියේ. එතකොට එක දවසක්වත් වීඩියෝ එකක් නොදා ඉන්න මම උත්සාහ කරන්නේ නැහැ. හැම වෙලාවෙම පුළුවන් හැම දවසකම වීඩියෝ එකක් දාන්න තමයි මම උත්සාහ කරන්නේ. කොහොම හරි කළා මම ඒකට මොකද මට තියෙන ආසාවනේ කෑම හදන්න තියෙන ආසාව. ඒ නිසා මම කොහොම හරි ළමයාව කරේ තියාගෙන හරි කරන්නේ කෑම හදන්න උත්සාහ කරන එක. ඒ නිසා දන්නේම නැතුව මට වීඩියෝ එකක් දවසකට හැදෙනවා. ළමයෙක්ට අසනීපයක් වුණොත් ඇරෙන්න මම කවදාවත් වීඩියෝ එකක් නොදා ඉඳලා නැහැ. ඉතින් ඒකට මම තව උදාහරණයක් කියන්නම්. දැන් මගේ තව channel එකක් තියෙනවා රුවිස් ෆැමිලි කියලා. ඒක කරන්නේ මම මගේ බබාලා දෙන්න එක්ක කරන දවස කොහොමද ගත වෙන්නේ කියලා ඒ ෆැමිලි වීඩියෝ එකක් තමයි, ෆැමිලි ව්ලොග්ස් තමයි ඒ කියන්නේ. ඉතින් සමහර වෙලාවට මට සතියක් ගත වෙනකොට මේ වීඩියෝ එකක් කරගන්න මේ කොච්චර කාලෙ තිබුණත් මට උනන්දුවක් නැහැ, ආසාවක් නැහැ. මොකද මට ආසාව තියෙන්නේ, කැමැත්ත තියෙන්නේ කෑම හදන වැඩේට. ඒ නිසා අර දේ මට මගේ ඇරෙනවා. ඒකයි මම ඔයාලට මුලදී කිව්වේ YouTube channel එකක් පටන් ගන්නවා නම් අරයා කරා මෙයා කරා කියලා හිතන්නේ නැතුව තමන්ගේ කැමැත්ත තියෙන්නේ කොතනද කියන තැනට ඉඩ දෙන්න කියලා. ඉතින් එඩිට් කරන වැඩේ නම් මම නෙමෙයි කරන්නේ. ඇත්තම කියනවා නම් මට ඒ තාක්ෂණික දැනුම නැහැ. ඒ වැඩේ කරන්නේ හස්බන්ඩ්. එයාත් රජයේ රැකියාවක් කරන කෙනෙක්. එයා රැකියාව කළා ගෙදර ඇවිල්ලා එයා කොහොම හරි රෑ 12ක විතර නිකන් කරන්නේ මේ වැඩ. ඉතින් ඒකයි පවුලක මේ දියුණුව තියෙන්න නම් අපි දෙන්නගේම කැපවීම තියෙන්න ඕනි. ඉතින් සාමාන්‍යයෙන් එයා ගෙදර එනකොට හවස 6:00 විතර වෙනවා. ඉතින් ඒ ආවට පස්සේ මම වීඩියෝ එක හදන්න කවදාවත් ලෑස්ති කරන්නේ නැහැ. එයා එන්න කලින් වීඩියෝ එක හදලා මම ඔක්කොම කරලා ඉවරයි. එයාට තියෙන එඩිට් කරන වැඩේ විතරයි. ළමයි දෙන්නෙක් හිටියත් මොන වැඩේ තිබුණත් හවස 6 වෙනකොට මම වීඩියෝ එක හදලා ඉවරයි. ඉතින් එයාට ඒක ලොකු පහසුවක් මේ වීඩියෝ එක හදන වැඩේට. මොකද ටයිම් එක ඉතුරු කරගන්න පුළුවන් නිසා. ඉතින් සමහර කෙනෙක් කියන්න පුළුවන් මට ෆෝන් එකක් තියෙනවා. නමුත් මට කම්පියුටර් එකක් නැහැ. මම කොහොමද එඩිට් කරන්න කියලා. නමුත් දැන් ෆෝන් එකෙන් වුණත් වීඩියෝස් හදන්න පුළුවන්. ඒකට ඕන තරම් ඇප්ස් තියෙනවා. වීඩියෝ එඩිට් කරන්න ෆිල්මෝරා කියන ඇප් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ඇප්ස් තියෙනවා වීඩියෝ හදන වැඩේට. ඉතින් YouTube channel එකකට ගෙවන්නේ ඩොලර් වලින්. ඩොලර් පොඩි ගාණක් වුණත් ඒක රුපියල් වලින් ලොකු වටිනාකමක්. ඉතින් ඒක අපේ ආර්ථික තත්ත්වයට හොඳ හයියක්, ඒ වගේම රටටත් ලොකු හයියක්. ඉතින් මං හිතනවා ඔයාට YouTube channel එකක් කරන්න ලොකු ආසාවක් තියෙනවා නම් ඔයාගේ කැමැත්ත තෝරගෙන, ඔයාගේ ආසාව තෝරගෙන ඒ අනුව ඔයා පොඩි සැලැස්මක් ගහගෙන හිත ඉන්නතෝ අදම පටන් ගන්න මේ වැඩේ. පුළුවන් නම් මේ දැම්ම පටන් ගන්න. මම මේ කියපු විදිහට කරොත් ඔයාට කවදාවත් වරදින එකක් නැහැ. ඒ වගේම තමයි හොඳ ගමනක් යන්න පුළුවන්. හැබැයි හිත හිටියොත් අද හෙට කරනවා අනිද්දා කරනවා කියලා මේ කවදාවත් කරෙන්නේ නැහැ. ඉතින් මම මේ කියපු විදිහට ඔයා මොකක් හරි channel එකක්, හොඳ channel එකක් පටන් ගන්න. පටන් අරගෙන එක දිගට ඔයා මාස 3ක් වීඩියෝස් දාන්නකො, එක දවසක්වත් නවත්තන්න නැතුව. ඉතින් මාස 3ක් යනකොට ඔයා බලාපොරොත්තු වෙන තැනට ඔයාගේ channel එක ඔයාට ගන්න පුළුවන්. එහෙම ගන්න බැරි වුණොත් මට කෝල් එකක් දෙන්න. ඔයා කියපු දේවල් සාර්ථක වුණේ නැහැ. මට වැරදුනා එහෙම කියලා. මම හිතනවා ඔයාලා කිසි කෙනෙක් මට එහෙම කෝල් කරන එකක් නැහැ කියලා. මොකද මට හොඳටම විශ්වාසයි.
හරියට මේ වැඩේ පටන් ගත්තොත් හොඳ ගමනක් යන්න පුළුවන් කියන එක. මොකද මම ඒක අත්දැකීමෙන් කියන්නේ. ඉතින් මම මෙතනදී කියන්න උත්සාහ කළේ කාන්තාවන් විදියට අපි ගෙදරට වෙලා නිකන් ඉන්න නැතුව තුන් වේලම කාලා බුදිය ගන්න තුන් වේලම කාලා හොඳට නිදා ගන්න නැතුව හස්බන්ඩ්ට හොඳ හයියක් වෙන්න පුළුවන් නම් ඒක මුලින් කිව්වා වගේම ලොකු ආත්ම අභිමානයක්. හරිම සතුටින් අපිට ජීවත් වෙන්න පුළුවන්. සමහර විට දැන් හොඳට ඉගෙන ගත්ත කෙනෙක්ට උනත් රජේ රැකියාවක් ගන්න එක දැන් හරි අමාරුයි. තව වසර කිහිපයකට උනත් රැකියාවක් හම්බ වෙන්නේ නැති වෙන්න පුළුවන්. අපි දැම්ම ඉඳලා YouTube channel එකක් පටන් ගත්තොත් ඇත්තටම ඒ කාලේ වෙනකොට ඒ කියන්නේ අපිට රැකියාවක් ලැබෙන කාලයක් වෙනකොට වෙද්දී අපිට ඒ අවශ්‍යතාවයක් නැති වෙන්නත් පුළුවන්. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී තාක්ෂණික පැත්ත ගැන කතා කරේ නැහැ. ඔයාට ඒක ගැන දැනගන්න අවශ්‍ය නම් පල්ලෙහායින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මම එහෙම වුණොත් ඔයාලගේ තියෙන ප්‍රශ්න ඔක්කොම එකතු කරලා හස්බන්ඩ් එක්ක එකතු වෙලා එක වීඩියෝ එකක් දාන්නම්. මොකද දිගින් දිගට මේ ගැන කතා කරන්න අමාරුයි. මොකද මම කුකින් channel එකක් කරන නිසා. ඒ කැම වීඩියෝස් එතකොට අතපසු වෙන නිසා. ඉතින් ඔයාට YouTube ගැන මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඕනෙම ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ numbers තියෙනවා කතා කරන්න. WhatsApp තියෙනවා message කරලා අහන්න. ඉතින් ඔයාට අපි එහෙම කතා කරොත් කෝස් එකක් තියෙනවා මෙච්චර ගාණක් ඕනි එහෙම කියන්නේ නැහැ කවදාවත්. ඕනිම වෙලාවක කෝල් කරන්න අපි ඔයාගේ ප්‍රශ්නෙට උත්තර ලබා දෙන්න ලෑස්ති. හරිම කැමැත්තෙන් අපිත් කැමති කවුරු හරි අපි වගේ මේ ගමන සාර්ථකව යනවට. ඉතින් මම අවසාන වශයෙන් ඔයාලට පොඩි අදහස් ටිකක් දෙන්නම්. දැන් කාන්තාවන් විදිහට නම් සමහර අය එළවලු වවනවා, සමහර අය මල් පැල වවනවා, සමහර අය ගේ ඇතුලේ අපි හදන ඉන්ඩෝර් ප්ලාන්ට්ස් අන්නේ ඒ වගේ අදහස් තියන අය ඉන්නවා. මහන්න පුළුවන් අය ඉන්නවා. ඒ වගේම උයන්න පුළුවන් අය ඉන්නවා. බියුටිෂියන් ඒ පැත්ත දන්න අය ඉන්නවා. ඒ වගේම තමයි පොඩි බබාලා ඒ සම්බන්ධයෙන් කරුණු කාරණා දන්න අය ඉන්නවා. ඒ දැනුම තියෙන අය ඉන්නවා. ඉතින් මේ දේවල් පොඩ්ඩක් ඔලුවට අරගෙන අදම පුළුවන් නම් try කරලා බලන්න YouTube channel එකක් පටන් ගන්න. එහෙනම් මම තවත් දවසක මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ඔයාව හමු වෙන්න එන්නම්. ඔයාට සුබ දවසක්. අපේ channel එක subscribe කරන්න කියලාත් ගොඩක් ආදරෙන් ඉල්ලනවා. Thank you.